අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ වට්ටක්ක වලින් චට්නි එකක් හදන හැටි. දැන් වට්ටක්ක කිව්වම ඔයගලන් සාමාන්‍යයෙන් ගෙවල් වලදී කරන්නේ උයන එකනේ. නමුත් වට්ටක්ක වලින් නොයෙකුත් කැම වර්ග හදන්න පුළුවන්. චට්නි හදන්න පුළුවන්, ජෑම් හදන්න පුළුවන්, ඩෙසර්ට් වර්ග හදන්න පුළුවන්, කේක් හදන්න පුළුවන්. අද අපි චට්නි එකක් හදමු. මොකද ඊටාම පහසුවෙන් හදන්න පුළුවන්. අපිට පුළුවන් වට්ටක්ක ග්‍රෑම් 500ක් හරි තමන්ගේ අවශ්‍ය ප්‍රමාණයට ගන්න. වට්ටක්ක ග්‍රෑම් 500ක් හරි 250ක් හරි අරන් පොත් ඉවත් කරලා කුටු වලට කපලා අපිට මේක ස්ටීම් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් ලුණු මිශ්‍ර වතුරේ තඹ ගන්න. තඹලා ගත්තයින් පස්සේ අපිට මෙන්න මේ ආකාරයට පේස්ට් එකක් විදිහට බ්ලෙන්ඩ් කරගන්න. බලන්න පේස්ට් එකක් විදිහට මම මේක බ්ලෙන්ඩ් කරලා තියෙන්නේ. ඊගාට අපිට අවශ්‍ය වෙන ඉඟුරු සුදු ලුණු. මම මේ ගැන පොඩ්ඩක් අද කියන්න නැවත වාරයක්. අපිට ඉඟුරු සුදු ලුණු පේස්ට් එකක් ගෙදරදී හදලා තියාගන්න පුළුවන්. හේතුව මොකද අපිට නිතරම උයනකොට ගෙදරදී දිනපතාම උයනකොට ඉඟුරු සුදු ලුණු භාවිතා කරනකොට ඒ වෙලෙට සුදු ලුණු ඉඟුරු සුද්ධ කර ඉන්න ඕනේ නැහැ. අපි සුදු ලුණු ග්‍රෑම් 250ක් ගන්න, ඉඟුරු ග්‍රෑම් 100ක් ගන්න සුද්ධ කරලා කුඩා කොටස් වලට කපලා ගෙදර භාවිතා කරන ඕනම තෙල් වර්ගයකින් එකට එකතු කරලා මේ වගේ පේස්ට් එකක් විදිහට බ්ලෙන්ඩ් කරන්න. මේ අවස්ථාවේදී ඔයගොල්ලන්ට තවත් හොඳයි කරපිංච ටිකකුත් මේකටම එකතු කරලා බ්ලෙන්ඩ් කරන්න. එතකොට පෝෂණය පැත්තෙනුත් හොඳයි. හැබැයි මේක බ්ලෙන්ඩ් කරලා මේ පේස්ට් එක ප්ලාස්ටික් බෝතල් වල දාන්න එපා. අපි මේක වීදුරු බෝතලයක දාලා තියන්න. එතකොට අපිට උයන වෙලාවට ඊටාම පහසුවෙන් ඉඟුරු සුදු ලුණු භාවිතා කරන්න පුළුවන්. අන්නේ ගාවට තියෙන්නේ අපිට ඉතුරු අනිත් අවශ්‍ය ද්‍රව්‍ය ටික මිශ්‍රණයට එකතු කරලා ලිපේ තියලා උයා ගන්න තමයි තියෙන්නේ. ඔන්න මම මෙතෙන්දී එකතු කරනවා විනාකිරි. විනාකිරි මම මේස හැන්දක් එකතු කරා. ගාවට එකතු කරනවා අබ කුඩු. මේ අබ කුඩු අපිට ගෙදරදීත් හදා ගන්න පුළුවන්. සෝදා පිරිසිදු කරලා වේලා ගත්ත අබ ටිකක් අරගෙන අපිට ගෙදරදීම කුඩු කරගන්න. අබ කුඩුත් මම තේ හැඳි භාගයක් විතර එකතු කරනවා. ගාට ගම්බිරිස් කුඩු. ගම්බිරිස් කුඩු තේ හැන්දක් පමණ එකතු කරා. ගාට ලුණු කුඩු. ලුණු එකතු කිරීමේදී තමන්ගේ කැමැත්ත පරිදි එකතු කරන්න පුළුවන්. ඊගාවට මෙතනදී මම එකතු කරන කුරුඳු. කුරුඳු කැල්ලක් එකතු කරන්න. කරඹුන ටික දෙක තුනක් එකතු කරන්න. ඊගාවට අපිට තියෙන්නේ සුදු ලුණු එකතු කරනවා. සුදු ලුණු මම මේ සැහැන්දක් පමණ එකතු කරනවා රසයෙන් වැඩි. ඊගාවට තියෙන්නේ ඉදෙන වෙලාවදී ලිපේ තියලා අපි මේ මිශ්‍රණය උයා ගන්න වෙලාවදී තමයි සීනි එකතු කරන්නේ. මේ හැම දෙයක්ම තමන්ගේ රස පරිදි තමන් කැමති පරිදි එකතු කරන්න පුළුවන්. දැන් අපිට තියෙන්නේ මේක උයා ගන්න භාජනයට දාලා ලිපේ තියලා උයා ගන්න තමයි තියෙන්නේ. අපි බලමු ඊගාව පියවර මොකක්ද කියලා. දැන් ලිපේ තියලා උයන්න තමයි තියෙන්නේ. මම මෙතෙන්ද කුරුඳු කෑල්ල පිටින් එකතු කරේයි උයා ගත්තන් පස්සේ කුරුඳු කෑල්ල ඉවත් කරනවා. කරඹු නැටි ටික ඉවත් කරන්න පුළුවන්. අපි ඊගාව පියවරට යමු. ඔන්න දැන් ඊගාවට මම මේ මිශ්‍රණය සූදානම් කරගත්තානේ. දැන් තියෙන්නේ අපිට මේ මිශ්‍රණය උයා ගන්න. ඔන්න අපි උයා ගන්න භාජනයට අපේ මිශ්‍රණය දැම්මන් පස්සේ අපි සීනි එකතු කරනවා. සීනි එකතු කරලා හිමින් මේක උයා ගන්න තමයි යන්නේ දැන්. මේක හිමින් හැඳි ගන්න ගමන් උයා ගමු. මිශ්‍රණය ටිකක් උකු වෙන්න උයන්න ඕනේ. දැන් ඔයගලන්ට පේනවා ඇතිනේ මේ මිශ්‍රණය හොඳට උදෙනවා.
තමන්ගේ රස අඩුව මෙතනදී ලුණු, ගම්බිරිස් කුඩු, සීනි එකතු කරන්න. තමන්ගේ කැමැත්ත පරිදි. වැඩි වෙලාවක් යන්නේ නැහැ. මම තව දෙයක් මෙතෙන්දි කියන්න මකුවනේ වීදුරු බෝතල් වල තියන්න කියලා. දැන් අපි හිතමු වීදුරු බෝතලයක් භාවිතා කරනවා නම් අපිට වීදුරු බෝතලේ පොඩක් උණු වතුරෙන් තම්බලා ගන්න. උණු වතුරෙන් තම්බලා ගත්ත වීදුරු බෝතලයකට අපි හදාගත්තු මේ චට්නි එක දාන්න. දාලා අපිට පුළුවන් විනාඩි 5-10ක් විතර වාෂ්පය යන්න තියලා පේනවාලා සීත කරන එක තියන්න පුළුවන්. මොකද මේ වගේ මං කිසිම දෙයක් එකතු කරේ නැහැ කල් තබා ගන්නා ද්‍රව්‍ය. මොකද අපිට එවෙලට හදා ගන්න පුළුවන්. අර වීදුරු බෝතලයක භාවිතා කරන්න කියන්නේ ඕනම දෙයක් වීදුරු බෝතලයකට දැම්මම අපිට ටික දවසක් තියන්න පුළුවන්. මොකද ප්ලාස්ටික් ඒවට එකතු කරන්න එපා. අපි බලමු දැන් අපි හදාගත්තු අපේ චට්නි එක. අන්න බලන්න අපි හදුව චට්නි එක වැඩි වෙලාවක් ගියේ නෑ. ඉතා ඉක්මනටම හදන්න පුළුවන්. තඹගත්තු වටක්කා වලින් හේදුවේ. ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට ගන්න. අර ලුණු, ගම්බිරිස් කුඩු, මිරිස් කුඩු, අබ කුඩු එකතු කිරීම තමන්ගේ කැමැත්ත පරිදි එකතු කරන්න. අපි මූලික ක්‍රමේ තමයි මෙතනදී දැනගන්න ඕනේ. මං කුරුදු කෑල්ලක් එකතු කරා, කරාඹු නැටි එකතු කරා. අපි බෝතලයට දානකොට කුරුඳුයි කරාඹු නැටි ටිකයි ඉවත් කළා උණු වතුරෙන් තඹගත්තු වීදුරු බෝතලයකට තමයි මේ චට්නි එක දාන්න ඕන.